දින 365න් එක දවසක්. සතුට කියන දේ අපේ ජීවිතවලට ගලාගෙන එන්නේ අපි නොහිතන වෙලාවලට. හරියට අපි සැලසුම් නොකරන ගමන් බිමන් වල වගේ. ජීවිතේ අපි මේ ගෙවා දමන්නේ ලස්සන මතක පිරුණු ආදරණීය මොහොතවල්. මගේ ජීවන චාරිකාවේ මම කොළඹට හුරු වෙලා දැන් අවුරුදු දෙකහමාරයි. මම ආසයි ඒ අතීතයට. කොළඹ කියන නගරයට ඇයි මිනිස්සු මේ තරම් ප්‍රිය නොකරන්නේ? මෙහි තිබෙන සංකීර්ණ කලබලකාරීභාවය නිසාද? මම දන්නේ නෑ. මහනුවර නගරයට වඩා මා ප්‍රිය කරනවා කොළඹ නගරයට. ඒ මක් නිසාද යත් ගොඩනැගිලි වටා තදින් වෙලිලා දිස්නේ දෙන ආලෝක වළලු නිසා යැයි මට විටක හැඟේ. ගාලු මුවදොර පාරේ යනකොට විසිතුරු ආපන ශාලාවල අධි සුඛෝපභෝගී සාප්පු සංකීර්ණවල ගැහැණු පිරිමි භේදයකින් තොරව මධ්‍යම රාත්‍රියේත් සැරිසරනවා. රාත්‍රී අන්ධකාරය වීදි පහන් ආලෝකය නිසා හරි අපූර්වට දුරු කරනවා. කොළඹ ජීවිතයට හුරු වුණු මට මගේ සිත්ගත් එකම ස්ථානය ගාලු මුවදොර පිටිය. මම ආසයි ඒ පොඩි කඩවලින් වඩේ එකක් කාලා රස බලන්න. ඒ වඩේ වල තියෙන්නේ හරි අමුතු රසක්. මම ආසයි ඒ රස විඳින්න.